Hello, welcome to my YouTube channel. Before you look this video, subscribe it, like it, share it, have a comment. Every twice a week, I shall release a video. So don't forget to subscribe and do the bell icon. I shall invite you to look the video from the beginning to the end. You are welcomed. ආයිබෝවන් මේ වීඩියෝ තුලින් අපි ඔබට ඉදිරිපත් කරන්නේ ග්‍රැෆික් චිත්‍ර යටතේ දවටන නිර්මාණය පිළිබඳවයි. විශේෂයෙන්ම බහාලුමකට ඇසුරුමකට අපි දවටනයක් නිර්මාණය කරන්නේ කොහොමද? ග්‍රැෆික් චිත්‍ර කියන්නේ තවත් කෙනෙකුගේ අවශ්‍යතාවයක් වෙනුවෙන් අපි නිර්මාණය කරලා දෙන නිර්මාණයක්. එහෙමනම් අපි බලමු මේ දවටන නිර්මාණය කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝව තුලින්. ග්‍රැෆික් චිත්‍ර යටතේ දවටන ලේබල් පිළිබඳව තමයි මේ වීඩියෝයෙන් ඔබට ඉදිරිපත් කරන්නේ. ඔබ දකිනවා මේ බහලුම් සඳහා ලේබල් කීපයක් අපි මෙහි දකිනවා. ඔබ බලන්න මේ අයිස්ක්‍රීම් භාජන කීපයක් වෙනුවෙන් බහලුම් කීපයක් වෙනුවෙන් අපිට විවිධ වූ හැඩෙන් සහ වර්ණ වලින් යුක්ත වූ විවිධ නිෂ්පාදකයන්ගේ ලේබල් අපි දකිනවා. ඔබ බලන්න රවුන් ඒ වගේම විවිධ හැඩෙන් ඊටත් වෙනස් වූ හැඩයක් මේ ලේබල් එක සඳහා අපි දකින්නේ, මේ දවටනිය සඳහා අපි දකින්නේ. ඉතින් ඔබ බලන්න මේ වගේ බහලුමකට මේ වගේ දවටනයක් තමයි අපි දකින්නේ. මේ දේ ප්‍රායෝගික වෙළඳපොලේ අපිට දකින්නට ලැබෙනවා. ඒ නිෂ්පාදනය අනුව ඒ බහලුමට අදාළ විදිහට අපි ලේබල් නිර්මාණය කළ යුතුයි. අපි බලමු මේ ලේබල් එක අඩංගු දේවල්. ඔබ බලන්න නම, නිෂ්පාදකයාගේ නම, ඊට පස්සේ මිල, සීනි, ලුණු, මේද පිළිබඳව අදහසක් තියෙනවා. ඒ වගේම රූප සටහනක් තියෙනවා. අඩංගු ද්‍රව්‍ය ගැන, බාකෝඩ් එක ගැන තියෙනවා. SLS ලාංඡන තිබේ නම් අඩංගු ද්‍රව්‍යයන් පිළිබඳව, මිල පිළිබඳව, නිෂ්පාදිත දිනය, ලාංඡනය පිළිබඳව අපේ යම් යම් අදහසක් ගන්න පුළුවන්. ඔබ බලන්න නිෂ්පාදිත දිනය, කල්ලි කුත්‍රීමේ දිනය, ඒ වගේම මිල විවිධ විදිහට මේ එක එක නිෂ්පාදකයා අනුව විවිධ ලේබල් අනුව මෙය පොඩි පොඩි වෙනස්කම් වලින් යුක්තව නමුත් මෙහි අඩංගුව තිබෙනවා. එහෙමනම් අපි බලමු මෙන්න මේ ප්‍රධාන කාරණා ටික මොනවද කියලා. අපි ඒ ටික පොඩ්ඩක් ලියා ගනිමු. සටහන් කරගමු. ඔබ බලන්න නිෂ්පාදනයේ නම. ඒ වගේම එහි ලාංඡනයක් තිබේ නම් ලාංඡනය පිළිබඳව තිබේ නම් පමණයි. බොහෝ දුරට තිබෙනවා. ඊට පස්සේ ප්‍රමාණය ගැන අදහසක් තියෙනවා. කොයිතරම්ද කියන ලීටර එකද, ග්‍රෑම්ද, කිලෝ කීපයක්ද, කොහොමද කියලා. ඊට පස්සේ අඩංගු ද්‍රව්‍යයන් පිළිබඳව. අඩංගු ද්‍රව්‍ය පිළිබඳව එහි අන්තර්ගතයි. ඊට පස්සේ අපිට පුළුවන් දිනය, නිෂ්පාදන දිනය, manufacture date එක පිළිබඳව. ඊට පස්සේ කල්ලි කුත්වීමේ දිනය, expire date එක ගැන. ඒ ටික අපි මෙහි අඩංගු කළ යුතුයි. ඊට අමතරව ඔබ දකිනවා මිල පිළිබඳව මිලත් සඳහන් කරලා තිනවා. ඊට පස්සේ බාකෝඩ් එක පිළිබඳව. බාකෝඩ් එක දැන් බොහොම අත්‍යවශ්‍ය දෙයක්. ඒ වගේම විශේෂයෙන්ම රූප සටහනක්, ආකර්ශනීය වූ රූප සටහනක්. ඒ වගේම අඩංගු ප්‍රධාන වශයෙන්ම සීනි, ලුණු, මේද පිළිබඳව මෙහි දක්වා තිබෙනවා. ඉතින් මේ ප්‍රධාන කාරණා පිළිබඳව අපි යම් අදහසක් අපේ තිබිය යුතුයි මේ වගේ නිර්මාණයක් කරන්න කලින්. අපි මේ නිර්මාණය කරන්නේ ග්‍රැෆික් චිත්‍රය යටතේ තව කෙනෙක්ගේ අවශ්‍යතාව වෙනුවෙන්. ඔන්න අපි ලේබලය පොඩි මේ වගේ හැඩයක් වෙනුවට මේ වගේ හැඩයක් අපි ගත්තා. පොඩි අටපට්ටම් හැඩයකට කිට්ටු හැඩයක්, අටපට්ටම් හැඩයක් වගේ. ඊට පස්සේ අපි මෙන්න මේ තියෙන දේවල් ටික මේ විදිහට අපි මේ ලේබලය තුල අපි ස්ථානගත කරන්න ඕනේ. ස්ථානගත කිරීම ගැන තියෙන්නේ. නම ගැන, ඊට පස්සේ අඩංගු ද්‍රව්‍ය ගැන, කල්ලි කුත්වීමේ දිනය, ඒ වගේ මේ ඊට කලින් අපි සඳහන් කරපු සියලුම දේ මෙන්න මේ විදිහට අපිට රූප සටහන පිළිබඳව මේ විදිහට අපිට මේ ලේබලය තුල
ස්ථානගත කරන්න පුළුවන්. ස්ථානගත කරලා බලන්න පුළුවන් මේක වඩා ගැළපෙනවද මේක විනාශ කිරීමකට කළ යුතුද කියලා. බොහෝ දුරට ස්ථානගත කළාට පස්සේ අපේ ෆයිනල් ඩ්‍රොයින් එක ආර්ට් වර්ක් එකට යන්න පුළුවන්. එතකොට එහිදී පොඩි පොඩි වෙනස්කම් මේ කටුසටහනේ හැටියටම ඇඳෙන්නේ නැතුව සිදු කරන්න පුළුවන්. වෙනස්කම් අපි සුළු වෙනස්කම් සිදු කරන්න හැකියාව තියෙනවා. එහෙමනම් අපි බලමු මෙන්න මේ විදිහට ඔබේ කොලේ අරගෙන අඩරුලේ තියෙන ඉලක්කම් තියෙන තැන් ටික ඔබ දකින්න ඇති. ඒ අනුව අපිට මැනලා හරි එහෙම නැත්නම් ඒ විදිහට හරි වටේට සමානව මාජින් එකක් සටහන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ දේවල් ටික මෙහි අන්තර්ගත කරන්න ඕනේ. ඔන්න හැඩය තමයි මුලින්ම අපි කරන්නේ. අර අටපට්ටම් හැඩයට කිට්ටු හැඩය අපි කව කට්ට අරන් සමාන දුර ලකුණු කරලා මේ විදිහට ඉතා ඉක්මනින් ලේසියෙන්ම මෙහි වටේ එහෙම නැත්නම් සීමාව ගැන අපිට ඉක්මනින් සටහන් කරගන්න පුළුවන් මේ විදිහට රේඛාවක් මගින්. ඊට පස්සේ අනවශ්‍ය දේවල් මකලා හරින්න පුළුවන්. ඊට පස්සේ අපි මෙහි තියෙන අන්තර්ගතය ඔය කියන විදිහට අපේ පසුබිම බෙදාගත්තා. ඊට පස්සේ ඔන්න මේ විදිහට ප්‍රධාන වශයෙන්ම නමත් එක්ක ඊට පස්සේ රූප සටහන් සහ ඒ අපි මුලින් අන්තර්ගත කරපු කරුණු අපි මෙහි ස්ථානගත කිරීම සිදු කරන්නේ ප්‍රධාන ආර්ට් වර්ක් එක තුල. ඉතින් අපි ඔන්න නම ලියනකොට අපි මේ විදිහට මැනුවලි ලියනකොට රේඛා දෙකක් දාලා අකුරු වල පරතර වෙන් කරලා ඊට පස්සේ අකුරේ හැඩේ ඇඳලා ඒකට ඝනත්වයක් එකතු කිරීම අත්‍යවශ්‍යයි. මොකද හොඳට නම පේන්න ඕන. ඝනත්වයක් ඕන. ඝනත්වය තුලින් අපිට නිෂ්පාදනය ඉතා හොඳින් පාරිභෝගිකයාට පෙන්වන්න පුළුවන්කම තියෙනවා. මෙන්න වගේ අකුරේ මහතක් ගැනීම තුලින් පුළුවනින් අපිට ඒ දේ කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ බැජ් එකක් ලාංඡනයක් අපිට දාන්න පුළුවන්. රොබින් නම් ආර් අකුර. මේ විදිහට අපිට පුළුවන් හැඩයක් එක්ක ලාංඡනය ওই තුර අන්තර්ගත කරන්න. ඊට පස්සේ මේ නිෂ්පාදකයාගේ නම සහ නිෂ්පාදනය මොකක්ද කියන එක. මේ තියෙන අයිස්ක්‍රීම්. ඔන්න බලන්න ඔබට අංශක 90ට හරියටම එන විදිහට විහිදි චතුරස්‍රය භාවිතා කළා අපිට අංශක 90 රේඛා නිර්මාණය කළ හැකි. ඔන්න අයිස්ක්‍රීම් කියන එක අපි ලකුණු කරලා යන දුර ප්‍රමාණය. ඊට පස්සේ ඔන්න අකුරු ටික මේ විදිහට අපි අඳිනවා. ඉතින් ඔබ අකුරු ඇඳීම ප්‍රගුණ කරන්න ඕන. එතකොට ඔබට පුළුවන් ලේසියෙන්ම මේ තුල ඒ අකුරු ඇඳීම සිදු කරන්න. ඊට පස්සේ අපි බලමු මෙහි තවත් ඉඩක් අපි වෙන් කරනවා. මෙන්න මේ විදිහට මුලින් අපි සඳහන් කරපු දේ සඳහා අපි ඉඩ වෙන් කළා. ඊට පස්සේ මෙන්න මේ විදිහට විහිදි චතුරස්‍රයත් එක්ක හරි කෙලින් වාජනයේ එන විදිහට අයිස්ක්‍රීම් කප් එකක් මෙන්න මේ විදිහට අපිට නිර්මාණය කරන්න පුළුවන්. ඔබ හොඳින් බලන්න නිර්මාණය කරන හැටි. ඕන බලන්න සමාන දුරක් අපි මේ පැත්තට ගන්නවා. මොකද මේක සම්මිතික නිසා. ඊට පස්සේ මෙන්න මේ වගේ අයිස්ක්‍රීම් ඔන්න උඩින් දාලා වැක්කිරනවා වගේ ඇඳලා අඹ ගෙඩියකුත් දාලා හරියට අඹ අයිස්ක්‍රීම් එකක්. ස්ට්‍රෝබෙරි ඒ වගේ විවිධ වූ රස දනවන අයිස්ක්‍රීම් තියෙනවා. ඔන්න ඊට පස්සේ ලීටර් 2යි ප්‍රමාණය අපි ලකුණු කරා. මෙතන බාකෝඩ් එක වගේ අපිට ලකුණු කරන්න පුළුවන්. ඊට පස්සේ උඩින් මිල මෙන්න මේ විදිහට මිල අපිට ලකුණු කරන්න පුළුවන්. ඒ තියෙන දේවල් කටුසටහනේ හැටියට අපිට තනින් තැනට යොදාගත හැකි. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට පෑනක් ප්ලැටිනම් එකක් භාවිතා කරලා ඕ වෙනත් වූ දෙයක් භාවිතා කරලා සුදුසු විදිහේ දේවල් ටික පාවිච්චි කරලා මෙන්න මේ විදිහට අපිට අඳින්න පුළුවන්කම තියෙනවා. ඉතින් ප්ලැටිනම් වලින් ඇඳීම වඩා පහසුයි. ඔබටත් පුළුවන් ප්ලැටිනම් පාවිච්චි කරන්න. තහනම් නැහැ. මෙන්න මේ විදිහට අපි පැන්සල් රේඛා සටහන් කරපු දේ අපිට ප්ලැටිනම් එකෙන් ඉතා හොඳින් ඒ අවශ්‍ය විදිහට ඝනත්වය එන විදිහට අපිට ලකුණු කළ හැකි. ඔන්න නම රොබින්. ඔබන් බොහොම ලස්සන අකුරු කීපයක් අපි නිර්මාණය කරගත්ත අලුත් හැඩේ අකුරු කීපයක්.
මෙන්න මේ විදිහට බොහොඳින් දකින්න. ඉතා හොඳට ඒ අකුරු ටික අඳින්න පුළුවන්කම තිබුණා. ක්‍රමවේදය පාවිච්චි කළා. රේඛා දෙකක් ඇඳලා ඒ විදිහට අකුර පැන්සලෙන් මුලින් ඇඳලා ඒ විදිහට අපිට ලකුණු කරන්න පුළුවන්. ඊට පස්සේ මෙහි සීනි ලුණු සීනි මේද පිළිබඳව ඊට පස්සේ මෙහි බැජ් එක ගැන ආර අකුරත් එක්ක ඊට පස්සේ අපිට ඔන්න රූප සටහනේ ඔය අඹගෙඩිය වගේ න ටික මේ විදිහට ලකුණු කළ හැකි. ඊට පස්සේ අයිස්ක්‍රීම් මුඩින් තියෙන හැටියට ඒ සටහන ලීටර් 2යි ඒ ප්‍රමාණය ඔන්න මිල ගැන අපි සටහන් කරනවා මේ විදිහට. වර්ණ 2-3ක් අරගෙන අපිට පුළුවන් මේ විදිහට ඒ ටික සටහන් කරගන්න. ඒකට වඩා පහසුයි. ඔන්න බාකෝඩ් එක මේ විදිහට අපිට අඳින්න පුළුවන්. හොඳින් බලන්න. ඒක අමාරු නැහැ. මෙන්න මේ විදිහට බාකෝඩ් එක විදිහට දැනන්නේ විදිහට ඔන්න ඔය විදිහට අපිට ලකුණු කරාම හරි ඉලක්කම් ටිකක් ඔන්න යටින් දාන්න ඔබ කැමති විදිහට. ඊට පස්සේ අපි බලමු මෙතනින් නිෂ්පාදිත දිනය. manufacture date. කාලය ඉක්ුත් වීමේ දිනය. expire date. ඒ ගැන සඳහනක් එහි කරන්න පුළුවන්. ඊට පස්සේ අඩංගු ද්‍රව්‍ය පිළිබඳව. ඉතින් අයිස්ක්‍රීම් එක තුල අඩංගු ද්‍රව්‍ය ඔබ යම් අදහසක් තියෙන්න ඕන. බලන්න ඉතින් ලේබල් අරගෙන පිටි සීනි එලකිරි ඒ වගේ වැනිලා අඹ රසකාරක කිරි යොදය ජෙලටින් පවුඩර් ඩයි වර්ග වගේ දේවල් අනුමත ඩයි වර්ග වගේ දේවල් යොදා ගන්න පුළුවන්. සීනි ලුණු මේදේ පිටිබඳව සටහන් කරලා ඊට පස්සේ අපි අනවශ්‍ය රේඛා ටික මකලා දාලා අර පසුබිමේ බෙදීම මේ විදිහට ලකුණු කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් වර්ණ ටික ගලප ගන්න. ඔන්න ඔය විදිහට තිත් වශයෙන් තියලා වර්ණ ටික හොඳින් ගලප ගන්න ඔබටත් පුළුවන්කම තියෙනවා. මේ විදිහට වර්ණ ටික ගලපලා මෙන්න මේ විදිහට උඩ ඉඳන් යටට වගේ එන්න පාට කරෝතින් ඒක වඩා පහසු වෙයි. ලේසි ක්‍රම විදියක් පාවිච්චි කරන්න. ඉතින් ඔබට පුළුවන් අර වගේ කඩදාසියක් ඒ අයිනට තියාගන්න. එතකොට එළියට යන්නේ නැහැ වර්ණය. ඒ වගේ ක්‍රම සහ විදි අපි පාවිච්චි කිරීම අපේ නිර්මාණ ඉතා සාර්ථකව නිර්මාණය එළි දක්වන්න එක හේතුවක් වෙනවා. වැරදීම් බොහොම අඩුවෙන් බොහොම ලස්සනට නීට්ලි අපිට පුළුවන් එක නිර්මාණය කරන්න. ඔබ බලන්න ඉතා උචිත ගැළපෙන වර්ණ කීපයක් මෙතෙන්ට යොදාගෙන තියෙන්නේ. ඔබ හොඳින් බලන්න. හොඳට කැපී පෙනෙන වර්ණ. මේ ඉතා වැදගත් ලේබලයක් සඳහා. මොකද ලේබල් අතරින් අපේ ලේබලය ඉතා හොඳින් පෙනෙන්න ඕන. එතකොට තමයි නිෂ්පාදනය අලෙවි වෙන්නේ. පොත් පිට කවරේ වගේ තමයි ලස්සන පොත් පිට කවරයක් නම් අන්තර්ගතයේ නෙමෙයි පොත් පිට කවරේ බලලා මේක ඉතා හොඳයි කියලා යම් අදහසක් එනවා නම් ඒ පොත මිලදී ගන්නවා. පාරිභෝගිකයා. ඒ වගේ තමයි මේ නිෂ්පාදනයත් මේ විදිහට අපිට පුළුවන් වඩා ආකර්ශනීය ලෙස ග්‍රැෆික් චිත්‍ර අනුසාරයෙන් වන ලේබල් නිර්මාණය හොඳින් කරන්න. එහෙම නැත්නම් දවටන් නිර්මාණය. ඔබ බලන්න. මෙන්න මේ විදිහට අපිට එළිය අඳුර දාලා ලස්සන්ට ඒ භාජනය අයිස්ක්‍රීම් කප් එක ඊට පස්සේ ඔන සීනි වලට මේ වර්ණය, ලුණු වලට මේ වර්ණය, මේදයට මේ වර්ණය යොදලා ඒ පෙන්වා දී තිබෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් ග්‍රේ කලර් එක එහෙම නැත්නම් අලු පාට වගේ අරගෙන යම් ෂේඩින් එකක් දාලා එළිය අඳුර හුවා දක්වන්න. ඊට පස්සේ මෙහි පසුබිම මෙන්න මේ විදිහට අපි යොදා ගන්න. ඔබ බලන්න මේ වගේ වෙනත් වූ වර්ණත් ආදේශ කරන්න පුළුවන්. ඔන්න බලන්න මේ විදිහට අපි මේ තද වර්ණය යොදාගෙන යනවා. අකුරු ටික ඔක්කොම තියෙන්නේ කේජ් එකක් එහෙම නැත්නම් කොටුවක් ඇතුලේ වගේ දෙයක් නිසා එය සුදු පාටින් නො වෙනත් ලා වර්ණයක් යොදලා නිර්මාණය සඳහා අපිට යොදා ගන්න පුළුවන්, භාවිතා කරන්න පුළුවන්. ඔබ බලන්න පසුබිම සඳහා මෙරුන් වර්ණය ඒ වගේම දම් පාට වගේ වර්ණයක් අපි මෙහිදී දැනට යොදාගෙන තියෙනවා. නිල් පාට වගේ වර්ණයක්. ෂේඩින් ක්‍රමයට අපිට පසුබිම සඳහා යොදාගත හැකි. ඉතින් බොහොම පරිස්සමෙන් අපි ඒ වර්ණ කරන්න ඕන. අකුරු අස්සෙන් පොඩි පොඩි ඉඩකඩ ඉතා පරිස්සමෙන් වර්ණ කරන්න ඕන. ඉතින් හුඟක් සියුම්ම ඉඩකඩ අපි නිර්මාණය සඳහා යොදා නොගත යුතුයි. ඒ මුලින් අපි දැනගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ වර්ණ දෙක මිශ්‍රණය කළ පසුබිම් සඳහා යොදා ගන්න ඉතාමත් ආකර්ශනීය වේවි. ඊට පස්සේ ඔන්න කහ පාට වගේ වර්ණයක්, ලා කොළ පාට වගේ වර්ණ උඩින් තියෙන පසුබිම සඳහා අපිට යොදාගත හැකි. යොදාගෙන මෙන්න මේ විදිහට වර්ණ කරන්නයි තියෙන්නේ. ඔබ බලන්න ඔබ කම්මැලි නැතුව වර්ණ කරන්න ඕන. ප්‍රධාන වෙන්නේ ඒ දේ. එතකොට බොහොම ලස්සන දවටනයක් ඔබටත් නිර්මාණය කරන්න පුළුවන් වෙයි. මතු නොවන තැන් ඔබට පුළුවනි නැවත වාරයක් මතු කරන්න.
වඩාත් හොඳ අලංකාරණයක් ලැබීම සඳහා ත්‍රිමාන ගති ලක්ෂණ මතුවෙන විදිහට එහෙම නැත්නම් ඔබ ද්විමාන නම් යන්නේ ඒ විදිහට ඒ යොදාගත්තු ස්ටයිල් එකේ හැටියට ඔබට ඒ මතු කළ හැකි. ඉතින් අවසන් මතු කිරීම වලදී මේ රේඛාව අපිට යොදා ගන්න පුළුවන්. අඩු වැඩි තැන් වලට රේඛාව යොදාගෙන ඒක ඉතා හොඳින් මතු කළ හැකි. ඔබ බලන්න ඉතාමත් හොඳ ලේබලයක් අපිට දකින්න පුළුවන්. මේ වගේ හොඳ ලේබලයක් ඔබටත් පුළුවනි හොඳින් මේ වීඩියෝ අනුගමනය කරලා නිර්මාණය කරන්න. ඉතින් ඔබත් උත්සාහ කරන්න ඔබටත් පුළුවන් මේ වගේ හොඳ ලේබලයක් ඉතා පහසුවෙන් මේ ක්‍රම ශිල්ප භාවිතා කරලා නිර්මාණය කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔබ කමෙන්ට් කරලා ෂෙයා කරලා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට මින් එහාට කරන සෑම වීඩියෝ එකක්ම ඔබ ළඟට ගෙන්වා ගන්න පුළුවන්. ඔබ සැමටම ස්තුතියි. ආයුබෝවන්.